ඉතින් ඔන්න ඔයාට අපි ගෙනල්ලා තියෙනවා මේ පාර බජට් ගේමින් PC ලොට් එකක්. ඉතින් මේක graphic cards ආපු 8GB RAM ආපු 128 SSD මේ ඔක්කොම ඇවිල්ලා හයි හොඳට ස්පීඩ් තියෙන සුපිරි ගේම් ගහන්න පුළුවන් සුපිරි මැෂින් ටිකක්. ඉතින් මේකේ අපි අද ඔයාට මදර්බෝඩ් එක ප්‍රොසෙසර් එක RAM එක ඒ ටික ඔක්කොම පෙන්නනවා. ෆැන්සි නේවා මේ අනිත් කේසින් වල ඒ කේසින් වල නේ ඔක්කොම පෙන්නන්න. අපිට මේක වෙලාව නැහැ. ඉතින් YouTube එකේ channel එකට අපේ එන්න use computers.lk එකට ඒක subscribe කරලා තියාගන්න.